හායි බොහෝ වේවා. ඉතින් ආදරේ යාළුවනේ ඉතින් කොහමද ඔන්න අද සනාරෝ අරන් ඇවිල්ලා තියෙනවා සනාරෝ කුකරි ෂෝ. ඉතින් මේ සනාරෝගේ එක දේවල් තියෙනවා ගොඩක්. ඉතින් මොකද්ද කියන්නේ කියලා ඉතින් හිතා ගන්න බෑ. ඉතින් කොහොම නමුත් අද ඕගොල්ලන් හිතනවා ඉතින් මොකද මේ සනාරෝ කුකරි ෂෝ එක කරන තැන වෙනස් වෙලාද මොකද්ද මේ කොහෙද මේක කියලා. ඇත්තටම යාළුවනේ මේ අපේ ස්ටුඩියෝ එකේ තවත් එක කොටසක් තමයි එක ස්ථානයක්. ඉතින් මේ ස්ථානය අපි අද තෝරගත්තා. ඉතින් සනාරෝ කුකරි ෂෝ කරන්න. ඉතින් අද මේ විදිහට මේ වගේ වෙනස් වුණේ ආදරණීය යාළුවනේ ඕගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා like කරලා ඕගොල්ලෝ වීඩියෝ බලපු නිසා තමයි අද මේ විදිහට අපි අද මේ තැන ඉන්නේ. ඉතින් එහෙමනම් ඔන්න අමතක කරන්න එපා සනාරෝ YouTube channel එක subscribe කරලා bell icon එක ඔබලා like කරලා වීඩියෝ එක share කරන්න. ඉතින් කොහමද ඉතින් ඕගොල්ලෝ සනීපෙන් ඉන්නවනේ. ඉතින් හොඳ සුපුරුදු පරිදි මම ආවා ඕගොල්ලන්ට අරගෙන බොහොම අමුතුම රසබර අට්ටම පට්ට රස රයිස් එකක්. ඉතින් එහෙමනම් බලමු මොනවාද ඒ රයිස් එක කොහොමද අපි හදන්නේ කියලා, කොහොමද මොනවාද අවශ්‍ය කරන දේවල් කියලා. ඉතින් යාළුවෝ ඔක්කොම එකතු වෙන්න. ඉතින් ගෙවල් වල ඉන්න අයට බොහොම ලේසි පහසු ක්‍රමයකට හදා ගන්න පුළුවන් විදිහට තමයි අද සනාරෝ මේ රයිස් එක අරගෙන ආවේ. ඉතින් මේක විශේෂ දෙයක් තමයි. මේක ඇවිල්ලා green apple mixed rice එකක්. ඉතින් මේක හරිම අපූර්වයි. ඉතින් පළතුරු යොදාගෙන තමයි මේ රයිස් එක මම අද හදන්නේ. ඉතින් අපි බලමු මොනවාද මේකට අවශ්‍ය කරන්නේ කියලා. ඉතින් යාළුවනේ ඔන්න අද green apple chicken rice එක තමයි අද මම හදන්න ලෑස්ති කරලා තියෙන්නේ මේ බඩු මේ විදිහට. ඉතින් අපි බලමු මොනවද මේවට අවශ්‍ය කරන්නේ කියලා. ඉතින් මේකට මම යොදා ගන්නවා leeks, එතකොට වේලිච්ච මිරිස්, ඒ වගේම chicken, ඉතින් ඉඟුරු සහ සුදු ලුණු, ඒ වගේම කැරට් සහ ඒ වගේම බීලුණු මම මේකට යොදා ගන්නවා මෙහෙම අපූර්වට කපාගෙන. ඉතින් ඒ වගේම egg අනිවාර්යෙන්ම මම මේකට යොදා ගන්නවා. ඒකුත් අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වගේම ඔන්න මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ මේකට මොනවද කරන්නේ apple green apple පට්ට රසට කණ්ඩ පිරට fry වෙච්ච rice එකක් මේ විදිහට apple ඇඹුල් රහට කණ්ඩ මගේ ආදරණීය යාළුවනේ ඔන්න මම එකතු කරගත්තේ මෙන්න මේ වගේ green apple බොහොම හීනියට කපා ගත්තේ. ඉතින් යාළුවනේ ඔන්න ඕගොල්ලන්ට ගෙදර ඉඳන් හදා ගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම මම මේකට ලුණු කුඩුත් යොදා ගන්නවා. ඒ වගේම hot chili sauce එකක් යොදා ගන්නවා. ඒ වගේම මේකට oyster sauce වර්ගයක් මම මේකට යොදා ගන්නවා. ඉතින් ඒ වගේම මේකට oil අවශ්‍ය වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති oil එකක් මේකට ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහ තමයි බඩු ටික අවශ්‍ය වෙන්නේ. ඉතින් අන්තිමට මම මේකට rice උත් ගන්නවා. rice උත් අවශ්‍යයි මගේ ආදරණීය යාළුවෝ. ඉතින් එහෙමනම් අපි බලමු මේ කොහොමද හදන්නේ කියලා. right ඉතින් එහෙමනම් යාළුවනේ ඔන්න කිව්වා වගේ බඩු ටික ලෑස්ති. ඔයගොල්ලෝ ලෑස්ති නේද? ඉතින් ඔයගොල්ලෝ ලෑස්ති වෙන්න ගෙවල් වල ඉඳන් මේ විදිහට රසට කන්න පුළුවන් සුපිරි green apple chicken rice එකක් හදාගෙන කන්න. ඉතින් එහෙමනම් යාළුවනේ අමතක කරන්න එපා මම සනාරෝ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, bell icon එක ඔබන්න, ඒ වගේම වීඩියෝ එකට like එකක් දාලා වීඩියෝ එක share කරන්න. ඉතින් අද ඔයගොල්ලෝ මේ විදිහට මාව මේ තැන ගෙනල්ලා තිබ්බේ ඕගොල්ලෝ. ඉතින් හරිම සන්තෝෂයි. ඉතින් කුකරි ෂෝ එකක් කරා මේ විදිහට ඕගොල්ලෝ ගාවට එන්න ලැබීම ගැන හදවතින්ම සන්තෝෂයි. ඉතින් එහෙමනම් යාළුවනේ අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. right එහෙමනම් ඔන්න අපි හදලා බලමු green apple chicken rice එක කන්න පුළුවන් රසට. ඉතින් එහෙමනම් ඔන්න මෙන්න මේ විදිහට මම මේ දේවල් හදා ගන්නවා. ඉතින් මුලින්ම මම දාගන්නවා මේකට oil ටිකක්. මොකද oil රත් වෙන්න ඕනේ. මේ ආකාරයට මම oil ටිකක් දාගන්නවා. වැඩි නෙමෙයි බොහොම ටිකක්. එතකොට මේක ටිකක් මේ විදිහට අපි රත් කරගන්නවා. මොකද මේ oil ටික මම මේ විදිහට දාන්නේ මේකේ chicken මම සම්බගත chicken තියෙන chicken පොඩ්ඩක් fry වෙන්න ඕනේ. බොහොම ටිකක් විතර වගේ fry වෙන්න ඕනේ. ඉතින් මම ඒකයි මේ තෙල් මේ විදිහට මම දාගත්ත ටිකක්. මුලින්ම chicken ටික දාගන්නවා මම. මොකද මේක fry කරන්න ඕනේ නින්දා. right බොහොම ටිකක් විතර වගේ fry කරගත්තා නම් ඇති හොඳටම. right ඊට පස්සේ මම දානවා මේකට සුදුලු සහ ඉඟුරු. right එකක් දාලා මම මේක හොඳට fry කරගන්නවා. right මේක ඒ විදිහට fry වෙන්න තියෙද්දි මම දානවා වේලිච්ච මිරිස්. ඒකත් මම මේ විදිහට fry කරගන්නවා ටික ටික. right දැන් හතරම මේ ආකාරයට ටික ටික මම fry කරගන්නවා. right ඒක මම දාගන්නවා මේකට
බිත්තර නැත්නම් අපේ eggs දෙකක් වගේ දාගන්නවා. right. ඒකල මම දාගන්නවා මේකට carrot. ඒ වගේම කපාගත්ත leeks. ඒ වගේම බීලුණු. මේ විදිහට මම දාගෙන මේක හොඳට කලවම් කරගන්නවා. දැන් බලන්න කොහොමද කියලා මේකේ පොඩි වෙනසක් තියෙනවා නේද? පාට වලින් බලද්දි පොඩි වෙනසක් තියෙනවා. කහ පාට තියෙනවා, කොළ පාට තියෙනවා, රතු පාට තියෙනවා. එක පාට. ඉතින් යාළුවනේ ඔන්න මම මේ විදිහට vegetable ටික සහ chicken ඒ වගේ මේක්ස් ඒ ආකාරයට මම fry කරගත්තා. ඉතින් දැන් මම මේකට දාන්න යන්නේ sauce. මේකට මම අර මුලින් ඔයාලට කිව්වා oyster sauce එකක් මම ගත්තා කියලා. මම මේකට oyster sauce ටිකක් දානවා. right. ඊට පස්සේ මම දානවා hot chili sauce. right. මේ ආකාරයට මම ඒකත් හොඳට මික්ස් කරගන්නවා. තව චූට්ටක් සෝස් ටිකක් දාගමු. right. හරියට පදමට තියෙන්න බෑ. right. දැන් මම මේකට දාගන්නවා rice ටික. සුවඳේ බෑ. right. දැන් මම අර කපාගත්ත මම ඔයගොල්ලන්ට කිව්වේ apple green apple කියලා. green apple ටිකක් මෙන්න මේ විදිහට මම දාගන්නවා. right. සහ ලුණු ටිකක් අන්තිමට තමයි මම මේකට ලුණු දාගන්නේ. මොකද මේකේ oyster එකේ ලුණු ගතිය වැඩි නිසා මම අන්තිමට බොහොම ටිකක් ලුණු මම දාගන්නවා. බොහොම ටිකක් දාගන්නේ මේකට. right. ගින්දර පොඩ්ඩක් වැඩි කරලා right. rice එක හදලා ඉවරයි. ඉතින් එහෙමනම් මගේ යාළුවනේ ඔන්න දැන් මම මේක plate එකට දාලා හදන්න යන්නේ. ඉතින් ඕගොල්ලන්ටත් දීලා මම පොඩ්ඩක් කාලා බලන්නේ කොහොමද කියලා. ඉතින් එහෙමනම් මම මේක plate එකට දානවා. මම rice එක මේ විදිහට හැදුවා. අපි මේක plate එකට දාගමු. ඔයාලට පේනවා ඇති මේකේ පොඩි වෙනසක්. යාළුවනේ ඔන්න සනරෝ කුකරි ෂෝ වලින් අද බොහොම රස කෑම කරන් ආවේ. ඉතින් green apple chicken rice එක තමයි මම අද අරන් ආවේ. ඉතින් මම ඒක ඔක්කොම හදලා කරලා ඉවරයි. ඉතින් මම දැන් ඕගොල්ලන්ට මේක පෙන්නන්නේ. මෙන්න බලන්න කොහොමද රසත් ඒ වගේමයි. ඉතින් එහෙමනම් ගෙවල් වල ඉන්න ඕගොල්ලෝ try කරන්න. ඉතින් හැමදාම fried rice කන්න නැතුව මේ වගේ අමුතුම අලුත්ම රස කෑම වේලක් හදාගන්න. ඉතින් කරන්න තියෙන එකම එක දෙයයි. ඉතින් සනරෝ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක ඔබලා වීඩියෝ එක බලලා like එකකුත් දාන්න. ඉතින් සනරෝ කුකරි ෂෝ හරහා ඉතින් මේ වගේ බොහොම අපූර්වම රස කෑම වේලක් තමයි ඕගොල්ලන්ට හැමදාම වගේ අරන් එන්නේ. ඉතින් එහෙමනම් බලමුද මේක රස. Oh God, it's so good. රසයි. green apple chicken rice එක පට්ට රසයි. ඉතින් ඕගොල්ලොත් මේ වගේ කාලා බලන්නකෝ. ඇත්තටම මේක සුපිරි rice එකක්. ඉතින් එහෙමනම් අමතක කරන්න එපා. ආයෙත් මම ඕගොල්ලන්ට කියනවා සනරෝ කුකරි ෂෝ එක බලපු හැමෝම මේ වීඩියෝ එක share කරන්න, මේක like කරන්න, වීඩියෝ එක subscribe කරන්න, වීඩියෝ එක බලන්න. bell icon ඔබන්න කරන්න තියෙන ඔක්කොම ටික කරලා සනරෝ අද මේ තැන ඔයගොල්ලෝ ගෙනාපු එකට ගොඩක්ම ස්තුතියි. ඉතින් එහෙමනම් ආයෙත් යලිත් දවසක මම එනවා අලුත් රසබර කෑම වේලක් අරගෙන. ඉතින් එහෙමනම් ගිහලා ඉන්න යාළුවනේ හැමෝටම ටටා බයි බයි.